සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාලෝ සියලු දෙනාම ඔයාලා මේ එකතුලා එන්නේ ශ්‍රී නෙට්වර්ක් YouTube channel එකකින් ගෙන අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවාට අද ගෙනාවේ ඔයාට ඔයා පාවිච්චි කරන GB WhatsApp FM WhatsApp නැත්නම් Your WhatsApp ඔයා පාවිච්චි කරනවා ඔන්න ඔයාලට මේ වීඩියෝ එක ඔයාලා පාවිච්චි කරද්දී ඔයාලට එනවති මැසේජ් එකක් you have been logged out for using an unofficial app. Download the official WhatsApp and verify your account to log back in කියලා මැසේජ් එකක් වටනවා ඔන්න ඔයාලට මේ වීඩියෝ එක ඔයාලා පාවිච්චි කරනවා නම් GB WhatsApp Your WhatsApp පාවිච්චි කරනවා නම් ඔන්න ඔයාලට මේ මැසේජ් එක කරනවා ඔන්න ඔයාලට වීඩියෝ එක ඔයාලට මේක ලේසියෙන් පහසුවෙන් මම අද කියලා දෙන ක්‍රමහරහා ඔයාලට මේක ඉවත් කරගෙන මොඩ් WhatsApp එක පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. ඔන්න යාළුවනේ මගේ channel අලුත් කෙනෙක් නම් මේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා මගේ channel එකට එකතු වෙන්න. ඒ වගේම යාළුවනේ subscribe button එක click කරන් පස්සේ මේ දකුණු පැත්තේ එන bell icon එක click කරලා all click කරන්නත් අමතක කරන්න එපා. එතකොට මම දාන වීඩියෝ ඔයාලකට ඉක්මනින් notification නම් මාරෙන් ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. ඒ වගේම යාළුවනේ වීඩියෝ එක හොඳයි නම් like කරන්න අමතක කරන්න එපා. ඒ වගේම comment section එකේ comment එකක් දාන්න අමතක කරන්නත් එපා. හරි යාළුවනේ එහෙනම් අපි වීඩියෝ එකට යමු. ඔන්න ඔයාලට කියන පළවෙනි ට්‍රික් එක තමයි ඔයාගේ ෆෝන් එක පවර් ඔෆ් කරගන්න. පවර් ඔෆ් කරලා බලන්න අනිවාර්යයෙන්ම මේ ප්‍රශ්නෙට වඩා සිංහල වෙයි. පවර් ඔෆ් කරන් පස්සේ වඩා මේ ප්‍රශ්නයක් තියෙන එකක් නෑ. ඔයා බලන්න ඔයාගේ ෆෝන් එක පවර් ඔෆ් කරලා නැවත ඔන් කරලා බලන්න මේ ප්‍රශ්න වලට නැති වෙලා යන්න පුළුවන්. ඔන්න ඔයාලා මේ ඔප්ෂන් එක හරියන්නේ නැත්නම් ඔන්න මම දැන් කියලා දෙනවා දෙවෙනි ඔප්ෂන් එක මොකක්ද කියලා. ඔයා සෙටින්ස් වලට යන්න. සෙටින්ස් වල ගිහින් මෙතන apps වලට යන්න. මෙතනින් GB WhatsApp කියලා සර්ච් කරන්න. ඊට පස්සේ මෙතනින් storage වලට ගිහලා මේ cache data clear කරන්න. ඊට පස්සේ යාළුවනේ back එන්න. ඉතින් මම තියාගන්න අනිවාර්යයෙන්ම clear data දෙන්න එපා. ඒතකොට ඔයාගේ තියෙන chat සියල්ලම නැති වෙලා යනවා. backup කරන්න පුළුවන් උඩට ගන්න වෙන්නේ නැහැ. ඒ නිසා අනිවාර්යයෙන්ම clear data දෙන්න එපා. clear cache විතරයි කරන්න ඕනේ. ඊට පස්සේ පාවෙන්න ඕන මෙතනින් පල්ලෙහාට කනෙක්ෂන් මෙතඩ් කියලා දෙනවා. ඒ කනෙක්ෂන් මෙතඩ් කියන ඔප්ෂන් ටික ඔයා ඩිසේබල් කරලා නැවත ඉනේබල් කරගන්න. අනිවාර්යයෙන්ම මතක තියාගන්න මේ කනෙක්ෂන් මෙතඩ් ටික ඩිසේබල් කරලා නැවත ඉනේබල් කරගන්න. ඔන්න ඊට පස්සේ කරන්න ඕන මේ මොබයිල් data ඔප්ෂන් එකට ගිහිල්ලා මේකේ මොබයිල් data ඕෆ් කරලා ඔන් කරන්න අමතක කරන්න එපා. ඔය අනිවාර්යයෙන්ම මොබයිල් data එක වගේ ඇති data usage wifi background data mobile data කියලා ඔයා ඒක off කරලා නැවත on කරගන්න අමතක කරන්න එපා. ඔන්න මේ ස්ටෙප් ටික කරලා ඉවර නම් අනිවාර්යයෙන්ම වගේ GB WhatsApp එක පහසුවෙන්ම on කරගැනීමේ හැකියාව දෙනවා. වාට ඒතර මේ මැසේජ් එක ආයෙන්නේ නැහැ. නමුත් මේක කරලත් වඩා නැත්තම් මෙන්න ඔයාලා තුන්වෙනි ක්‍රමේ මේක සකස් කරගෙන හදා මම දැන් කියලා දැන් තමයි හදන්නේ. ඔන්න ඔයාලට මේ මෙතෙන්ට හරිය නැත්නම් ඔයා කරන්න ඕන මෙතන settings වලට වෙලා මෙතන GB WhatsApp කියලා search කරන්න. ඊට පස්සේ මෙන්න මේ උතරට තමයි ඔයා එන්නේ. ඊට පස්සේ පල්ලෙට ගිහලා බලනවා වගේ GB WhatsApp එකේ version එක මොකක්ද කියලා ඔයාගේ පරණ version එකේ තියෙනවා නම් ඔයා අලුත් version එකට update කරගන්න. නැත්නම් ඔයා අලුත් version එක download කරලා install කරගෙන පාවිච්චි කරන්න. එතකොට ඔයාලට මේ ප්‍රශ්නේ එන්නේ නැති වෙයි. නමුත් එහෙමත් හරිය නැත්නම් ඔයා අනිවාර්යයෙන්ම official WhatsApp app එක ඔයාගේ ෆෝන් එකට install කරගන්න. install කරගෙන official WhatsApp එකේ මේ නම්බරය දාලා use කරලා දවස් 4-5ක් උපරිම දවස් 10ක් විතර use කරලා නැවත මේ GB WhatsApp එකට transfer වෙන්න. එතකොට ඔයාලට මේ ප්‍රශ්නේ එන්නේ නැති වෙයි. අනිවාර්යෙන් ඔයා මේ step ටික follow කරොත් ඔයාලට මේ step එකෙන් කොකක් හරියන්න පුළුවන්. අනිවාර්යෙන් කරලා බලන්න. නැත්නම් ඔයාගේ account එක ban වේවි. ඔහොම තියාන පාවිච්චි කරොත් අනිවාර්යෙන්ම ඔයාගේ account එක ban වෙනවා. ඒ නිසා අනිවාර්යෙන්ම ඔයා මේ step ටික follow කරලා ඔයාගේ GB WhatsApp එක සකස් කරගන්න අමතක කරන්න එපා. එතකොට ඔයාලට ඔයාගේ GB WhatsApp එක ban නොවි පාවිච්චි කිරීමේ හැකියාව තියෙනවා. මගේ මේ වගේ වැදගත් වෙන වීඩියෝ අරගෙන කන් ගිහින් එන්න. ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.